ආයුබෝවන් ශ්‍රීලාංකේ කතාවට අපි YouTube WhatsApp Facebook නරඹන මගේ ආදරණීය යාළුවනි ඉතින් හැමදාම විශේෂ නිවේදන අරගෙන මම අදත් ඔයාලට විශේෂ නිවේදනයක් කරන් එනවා මොකද මේක කීප දෙනෙක්ම මගෙන් ආනවා මේ ලංකාවේ සයිනෝෆාම් ගාපු අයත කතාවට එන්න පුළුවන්ද කියලා ඔව් එන්න පුළුවන් එයාලට කිසි ප්‍රශ්නයක් නැහැ මාත්‍රා දෙකම විදලා නම් ඒ වැක්සින් මාත්‍රා දෙකම විදුපායට කතර වලට එන්න පුළුවන් හැබැයි එයාලා එන්න පැය 72ක් ඇතුළත ඔයාලා PCR එක කරගන්න ඕනේ ඒ වගේම ඔයාලා වැක්සින් එක ගන්න දින 30කට පසුව අනිවාර්යයෙන්ම ඔයාලා ඇන්ටිජන් පරීක්ෂාව කරගන්න ඕනේ ඒකත් අරගෙන එන්න ඕනේ ඒක තමයි විශේෂම නිවේදනය ඇන්ටිජන් පරීක්ෂාවක් කරන්න ඕනේ ඒක අනිවාර්යයෙන්ම ඔයාලගේ වැක්සින් එක විදලා දවස් 30කට පස්සේ තමයි ඇන්ටිජන් පරීක්ෂාව අරගෙන තියෙන්න ඕනේ ඉතින් ඒක තමයි ඔයාලට අද මම ගෙනාවු විශේෂ නිවේදනය ඉතින් එහෙම වැක්සින් ගාලා ඇන්ටිජන් පරීක්ෂාවත් කරපු අයට මේ එන්න පුළුවන් ඇවිල්ලා දවස් දෙකක් හෝටල් නිරෝධානය වෙලා ඔයාලා මේදී ගන්න PCR එකත් නෙගටිව් වුණාම ඔයාලව සම්පූර්ණම නිදාස් කරනවා කොරන්ටයින් වලින් ඉතින් මේක තමයි ඔයාලගේ විශේෂම නිවේදනය මම අද ගෙනාවු මේ උගත් දෙනෙක් මගින් මේ ප්‍රශ්නේ ආපු නිසා ජනාවේ ඒකම තවත් එකක් කියන්න ඕනේ මෙඩෝනා ඒ වගේම පයිසර් වගේ ගහපු එන්නත් දෙකම මාධ්‍ය දෙකම ගලබා ගත්ත අයට මෙහෙට එන්න පුළුවන් ඒ අයත් දින දෙකක් වගේ කාලයක් තමයි හොටලේ තියලා ඔයාලගේ මේ ගන්න PCR එක නෙගටිව් නම් ඔයාලට නිදාස් වෙන්න පුළුවන් කොරන්ටයින් වලින් ඉතින් ඒකම කියන්න ඕනේ අනිවාර්යෙන්ම කටාර වල ඉඳලා නිවාඩු ගියාය වැක්සින් දෙකම විදලා ගියායට කිසි ප්‍රශ්නයක් නැහැ යායට නැවත එන්නට පුළුවන් ඇවිල්ලා දවස් දෙකක් තමයි එයාටත් ක්වොරන්ටයින් ඉන්න ඕනේ ඒ කියන්නේ දවස් දෙකක් කියන්නේ ඔයාලගේ PCR report එක අරගෙන ඒක නෙගටිව් නම් අනිවාර්යෙන්ම ඔයාලව නිරෝධානයෙන් නිදහස් කරනවා ඉතින් මේක තමයි මම ඔයාලට ගෙන අපු විශේෂ නිවේදනය මම හිතන්නේ ඔයාලට වැදගත් වෙන්නේ නැති එමනම් තවමත් ශ්‍රී ලංකා කතාවට අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා bell එක icon එක click කරන්න. එතකොට මම දාන video එකත් දාපු සැරින්ම ඔයාලට නරඹන්නට පාසුකම් තියෙනවා. එමනම් ගිහලා ඉන්න සීල දෙනාටම සුබ දවසක්. Subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න, අපි දාන හැම video එකක්ම ඔයාලට බලන්න පුළුවන් bell එකට click කරන්න.